Android කොප්ස් එක එකතු වෙලා ඉන්නේ යාළුවෝ හැමෝම අපි අදත් ආදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාගේ data usage එකට නිකරුණේ සල්ලි කැපෙන්න නොදී හරියටම ඔයාගේ package එක control කරලා දෙන්න පුළුවන් smart feature එකක් ගැන. ඔයාගේ කනෙක්ෂන් සෙටිංස් වල data usage කියන ඔප්ෂන් එකට ගියාම ඔයාට බලාගන්න පුළුවන් billing cycle and data warning කියලා ඔප්ෂන් එකක්. ඉතින් මේ ඔප්ෂන් එකේ තමයි තියෙන්නේ ඔයාගේ data package එක සම්පූර්ණයෙන්ම ඔයාට control කරලා details කියන්න පුළුවන් මේ smart feature එක. ඉතින් මෙතනදී ඔයා start billing cycle on කියන ඔප්ෂන් එකට ගිහිල්ලා ඔයාගේ package එක ඔයා පටන් ගන්න දවස දීලා තිබ්බාම එතන ඉඳන් හරියට මාසයක් වෙනකල් මෙයා මේක cycle එකක් විදියට දිගටම මාසෙන් මාසෙට ඔයාගේ data usage එක trace කරනවා. නමුත් මේ time period එක මාසයක් වෙන එක ඔයා ප්‍රශ්නයක් කරගන්න එපා. මොකද අපිට වැදගත් වෙන්නේ ඊළඟ features ටික. ඊළඟට ඔයා යන්නේ set data warning කියන ඔප්ෂන් එකට. ඉතින් මේ ඔප්ෂන් එක on කරලා ඔයා මේකට ලිමිට් එකක් දීලා තිබ්බාම MB ප්‍රමාණය ඔයාගේ පැකේජ් එක ඉවර වෙන්න ලං වෙද්දිම ඔයාගේ ෆෝන් එකෙන් ඔයාට warning එකක් ලැබෙනවා. ඉතින් ඔයාගේ පැකේජ් එක MB 165ක් වගේ එකක් නම් MB 160ට මේ data limitage එක දීලා තියන්න. එතකොට ඔයාට මේ warning එක හම්බ වෙච්ච ගමන් ඔයාගේ පැකේජ් එක අලුත් කරගන්න පුළුවන්. ඊළඟ ඔප්ෂන් එක තමයි set data limit. ඉතින් මේ ඔප්ෂන් එක on කරලා තිබ්බාම ඔයාට පුළුවන් automatically ඔයාගේ package එක ඉවර වෙච්ච ගමන් ෆෝන් එකෙන් ඔයාගේ mobile data connection එක disconnect කරන්න. ඉතින් මෙතනදී ඔයා කරන්න ඕන හරියටම ඔයාගේ data package එකේ ප්‍රමාණය මෙතනට දීලා තියෙන එක. ඉතින් ඔයාගේ data package එක MB 165ක් නම් හරියටම ඔයා මෙතනට MB 165ක් දීලා තියන්න. එතකොට ඔයාගේ usage එක mobile data usage එක MB 165ක් වෙච්ච ගමන් ඔයාගේ mobile data connection එක disconnect වෙනවා. ඉතින් මේ feature එක හින්දා ඔයාට විටින් විට ඔයාගේ mobile data package එකේ balance එක check කර ඉන්න අවශ්‍ය නැහැ. ඔයාගේ package එක ඉවර වුණ ගමන් ඔයාගේ phone එකේ සල්ලි කැපෙන්න නොදී automatically mobile data connection එක disconnect වෙනවා. ඒ ෆීචර්ස් වලට අමතරව ඔයාට පුළුවන් ඔයාගේ එක ඇප්ලිකේෂන් වලට වෙන වෙනම මොබයිල් data කොච්චර යූස් වෙලා තියෙනවද කියන එකත් බලාගන්න. ඔයා මේ data saver කියන ඔප්ෂන් එක on කරලා තියාගත්තොත් ඔයාට පුළුවන් ඔයාගේ background data usage එක, ඒ කියන්නේ ඔයා close කරලා තියෙන ඇප්ලිකේෂන් උනත් background එකේ ඔයාගේ mobile data use කරනවා නම් ඒවා සම්පූර්ණයෙන්ම නවත්තන්න. මතක් කරන අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා. මේ වීඩියෝ එකට ඔයා කැමති නම් like කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකකින් ඔයා ඉගෙන ගත්ත දෙයක් තියෙනවා නම් අපිට ඒ ගැන කමෙන්ට් කරන්න. Android Cops YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.